අද අපි ඔයාලට ඉදිරිපත් කරන්න යන්නේ ලූක්තුමාගේ සුවිශේෂයේ 15 වන පරිච්ඡේදයේ සඳහන් නැති වූ පුත්‍රයාගේ උපමාවයි. මේ උපමාව අපි නාස්තිකාර පුත්‍රයාගේ උපමාව, අකීකර පුත්‍රයාගේ උපමාව වගේම ආදරණීය පියාණන්ගේ උපමාව යන නම් වලින්ත් හඳුන්වනවා. එහෙනම් දැන් අපි කතාව බලමු. එකමත් එක කාලෙක එක්තරා මිනිසෙක් සහ පුතුන් දෙදෙනෙක් සිටියා. මේ පවුල ඉතා සතුටින් ජීවත් වුණා. ඒ දෙක දවසක් බාල පුත්‍රයා තම පියාට මෙහෙම කිව්වා. පියාණනි, ඔබගේ දේපළ වලින් මට අයිති කොටස මට දුන මැනව. ඉතින් මේ ආදරණීය තාත්තා තමන්ගේ සියලු දේපළ පුතුන් දෙදෙනාට සමසේ බෙදා දුන්නා. ටික කලකින් මේ බාල පුතා දේපළ සියල්ල විකුණා දමා මුදල් දරගෙන තම පියාද සහෝදරයාද අතහැර දුර රටකට යන්න ගියා. එහිදී ඔහු විනෝද වෙමින් දුරාචාරයේ යෙදෙමින් යහළුවන් සමග තමාගේ සියලු ධනය නාස්තිකර වියදම් කර දැමුවා. කාලයක් ගතවන විට ඔහු සිටි රටේ සාගතයක් ඇති වී ඔහුටද අගහිඟකම් දැනෙන්නට වුණා. සතුටේදී ඔහු සමග සිටි යහළුවන් අගහිඟකම් මෙන විට ඔහු හැරදා යන්නට ගියා. මේ සියල්ල මැද මුදල් සොයා ගැනීමට ඔහුට හිමි වුණේ ඌරු ගොවිපලක රැකියාවක් පමණයි. ඔහු කෙතරම් අසරණ වේද කිවහොත් ඌරන්ට දෙන කෑම පවා කන්නට ඔහුට සිදු වුණා. දිනගත වෙත්ම ඔහුට මෙලෙස කල්පනා වුණා. මාගේ පියාගේ කුලිකාරයන්ටත් මීට වඩා ස්තරම් කෑම තිබේ. එහෙත් මම මෙහි සාගින්නින් නැසිමි. මෙසේ සිතා ඔහු තම පියා වෙතට පිටත්ව ගියා. තම බාල පුතා දුර සිටම එන දුටු පියා දුව ගොස් ඔහු සිප වැළඳ ගත්තා. එවිට මේ නාස්තිකාර පුත්‍රයා, පියාණනි, දෙවියන් වහන්සේට විරුද්ධවද ඔබට විරුද්ධවද මම පව් කළෙමි. මින් මතු ඔබගේ පුත්‍රයෙකුයැයි කියනු ලබන්නටවත් මම නොවැටිමි. එබැවින් ඔබගේ කුලීකාරයන්ගෙන් එකකු මෙන් මා තබා ගත මැනව. එහෙත් පියා තම මෙහෙකරුවන් නමතා මෙසේ කීවේය. වහාම හොඳම සලුව ගෙනවිත් මොහුට අන්දවන්න, තරකල වස්සා ගෙනවිත් මරන්න අපි කාබී ප්‍රීතිවෙමු. මන්ද මේ මාගේ පුත්‍රයා මැරී සිට යළිත් ජීවත්ව සිටි, නැති වී සිට සම්භවය. මේ සියල්ල අතර වැඩිමහල් පුතා ගොවිපලේ සිට තම නිවස දෙසට එමින් සිටියා. නිවසට ලංවන විට ඔහුට දැකගන්නට හැකි වුණේ නැටුම්, ගැයුම්, වැයුම් සහිත සාදයකි. ඔහු තම දාසයෙකුගෙන් මෙයට හේතුව විමසූ විට දාසයා කියා සිටියේ, ඔබේ නැති වූ සහෝදරයා ආපසු ඇවිත් සිටි. ඔබේ පියා ඔහු සුවසේ ආපසු ලද්දවින් තරකල වස්සා මැරුවේය. මෙයින් කේන්තියට පත් වූ වැඩිමහල් පුත්‍රයා නිවසෙන් පිටතට වෙලා සිටියා. මේ නිසා තාත්තා පිටතට ඇවිත් වැඩිමහල් පුත්‍රයාට නිවස තුළට එන්නට කියලා කන්නලව් කරා. නමුත් වැඩිමහල් පුත්‍රයාගේ උත්තරය වුණේ, මේ පමණ අවුරුදු ගණනක් මුළුල්ලේ මම ඔබට සේවය කරමින් සිටි. එසේ වුවත් මාගේ මිතුරන් සමග ප්‍රීතිවන්නට ඔබ එක් එළුපැටවෙකුවත් දී නැත. එහෙත් ඔබගේ සියලු දේපල නැති නාස්තිකල පුත්‍රයා නැවත ආපසු තරකල වස්සාද මැරුවේය. මේ අසා සිටි ආදරණීය තාත්තා තමාගේ වැඩිමහල් පුත්‍රයාට කියා සිටියේ, පුත්‍රය, ඔබ නිතරම මා සමග, මා සතු සියල්ල ඔබගේ. එහෙත් අද අප ප්‍රීති සන්තෝෂ විය යුතුමය. මන්ද ඔබගේ මල්ලි මැරී සිටි නමුත් යළි ජීවත්ව සිටි, නැති වී සිටි නමුත් සම්භවය. මේ කතාව බලපු ඔයාලා
ඔයාලගේ ජීවිතයට මේකෙන් ගොඩක් පාඩම් ආදර්ශ අරගන්න ඇති කියලා අපි හිතනවා. අකීකර පුත්‍රයාගේ චරිතයෙන් අපට කියා දෙන්නේ අපි අපේ වැරද්ද වටහාගෙන ඒ පිළිගෙන සැබෑ ලෙස පසුතැවිලි වී මනස්ථාපනය විය යුතු බවත් අවංකවම ඒට සමාවෙල්ලිය යුතු බවත්ය. එසේම මෙහි පියාගේ චරිතය නිරූපණය කරන්නේ අබ්බා පියාණන් හෙවත් දෙවියන් වහන්සේවයි. මේ උපමාවෙන් අපට කියන ප්‍රධානම දේ නම් අපිත් අපේ වැරදිවලට මනස්ථාපනය වී ආපසු හැරී යන තෙක් දෙවි පියාණන් ආදරයෙන් දෑත් දිගු කර මඟ බලා සිටින බවයි. ඉතින් අපිත් අපේ පවුලට සැබෑ ලෙසම මනස්ථාපනය වී ඒවට සමාවෙල්ලලා දෙවියන් යදිමු. ජේසු පිහිටයි.